රයිට්. මේ වීඩියෝ එකේදී එහෙනම් අපි සාකච්ඡා කරමු. මේ වීඩියෝ එක ගෙනාවේ රෙස්ටුරන්ට් කරන ඔයාලා වෙනුවෙන්ම තමයි. ඉතින් මේකෙදි රෙස්ටුරන්ට් මොඩ් එක ඔයාලට පාවිච්චි කරන්න කොහොමද කියලා ඔයාලට පර්ෆෙක්ට් අයිඩියා එකක් අරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද ඔයාලට තියෙන ඔප්ෂන්ස් මොනවද කියලා. ඉතින් අපි මේ වීඩියෝ එක සාකච්ඡා කරන්නේ රෙස්ටුරන්ට් KOT mode එක ගැන. ගිහලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. මේකත් අනිකුත් සේල්ස් මොඩ් වගේම තමයි. හැබැයි පොඩි පොඩි වෙනස්කම් මේක ඇතුලේ තියෙනවා. එතකොට රෙස්ටුරන්ට් KOT වලට ගියන් පස්සේදී ඔයාට අර වගේම අයිටම් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. අයිටම් එක සිලෙක්ට් කරගත්තන් පස්සේදී ඔයාට මෙතන ඒකේ අර කලින් විදිහටම ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. එතකොට සබ්මිට් කරලා ඒ ටික බිලිං පාර්ට් එකට යවන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේකේදී තියෙන විශේෂත්වය තමයි ඔයාට මෙතන සර්විස් චාර්ජස් දාගන්න පුළුවන්. මෙතන ඔයාට ටේබල් නම්බර් එකක් තියෙනවා නම් ඒක මෙතනින් එන්ටර් කරගන්න පුළුවන්. එතකොට මේකට දාලා කොහොමද මේ කස්ටමර් සල්ලි ගෙව්වද නැත්නම් ෆුඩ් ඩෙලිවරි ප්‍රොසෙසිං එනවද, ඒ වගේ ඔප්ෂන්ස් ඔයාට මෙතනින් සිලෙක්ට් කරලා ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතනින් අපි කියමු එක්සැම්පල් ටේබල් නම්බර් 4 කියලා දාලා එතන ප්‍රොසීඩ් කරලා තියෙන්නේ. මෙතන පොඩි KOT බිල් එකක් ඔයාට අරගන්න පුළුවන්. ඔයාට මේ KOT bill එකත් අපිට කියලා කස්ටමයිස් කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතන ප්‍රින්ට් ඔප්ෂන් එක හරහා ඔයාට ප්‍රින්ට් කරගෙන පහසුකම් පවා තියෙනවා. එතකොට ඔයාගේ කිචන් එකේ ඉන්නවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන view orders to දාපු ඕඩර්ස් ටික බලා ගන්න. එතකොට එයාලට ගියන් පස්සේ ඔයාගේ කිචන් එකට මෙන්න මෙතනින් දාපු ඕඩර්ස් ටික බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙතනින් බිල් amount එක කීයද? ඊට පස්සේදී අපි කියමුකෝ එයා ඉල්ලලා තියෙන බිල්ස් මොනවද කියලා මෙතනින් view කරලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ටේබල් නම්බර් එක කීයද? අයිටම්ස් මොනවද? ඔයාගේ ඔයාට ලාජ් ක්වොන්ටිටි රේන්ජ් එකක් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේකට දාලා පේමන්ට් එක ගෙවෙනව නම් ඕඩර්ස් වලින්ම මෙතනින් pay now කියන ඔප්ෂන් එක හරහා මේක වන් ෂොට් පේමන්ට් එක අප්ඩේට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ විදිහට තමයි රෙස්ටොරන්ට් KOT mode එක යන්නේ. ඊට පස්සේ මේකෙත් අර වගේ yesterday, this week මේ වගේ එක එක ෆිල්ටර්ස් ඔයාට බලා ගන්න පුළුවන්. ඒවයින් ඔයාට වෙන වෙනම ඒවා ෆිල්ටර් කරගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා.